ගීතාවලිය 89 වන ගීතය. සමිඳුනි, ඔබේ තිරපෙම ගැන මම සදහටම ගයන්නෙමි. ඔබේ විශ්වාසකම පරපුරෙන් පරපුරට පවසන්නෙමි. ඔබේ තිරපෙම සදහටම පවතින බව මම ඒකාන්තයෙන්ම පිළිගනිමි. ඔබේ විශ්වාසවන්තකම අහස මෙන් තිරසර බව මම දනිමි. ඔබ මෙසේ වදාළසේක. මා තෝරාගත් තැනැත්තා සමග මම ගිවිසුමක් කළෙමි. මාගේ සේවක දාවිද්ට මම මෙසේ දිවුලෙමි. මම ඔබේ පෙළපත සදහටම පිහිටුවන්නෙමි. පරපුරෙන් පරපුරට ඔබේ සියසුන ගොඩනගන්නෙමි. අහෝ සමිඳුනි, ඔබ කරන අසිරිමත් ක්‍රියා ගැන අහස් තලයේ ගී ගයන්නේය. සුරලොව පිරිස් ඔබේ විශ්වාසකම ගැන ගීතිකා ගායනා කළෝය. සමිඳුන්ට සම කළ හැකි කිසිවෙක් අහස් තලෙහි ඇද්ද? දෙවිවරුන් අතර සමිඳුන්ට සමාන වන්නේ කවරෙක්ද? සුද්ධ සෙන් සබ මැද ඔබට ගර්භිය දක්වන්නෝය. සියල්ලෝ ඔබට බියෙන් සිටින්නෝය. සව් බලති දෙවි සමිඳුනි, ඔබ හා සම බල සම්පන්න අන් කවරෙක්ද? සමිඳුනි, සියල්ලෙහිදී ඔබ විශ්වාසවන්තය. ඔබ ඡන්ද සමුද්‍රය පාලනය කරන සේක. එහි රළ පතන නගින කල ඔබ ඒවා දමනය කරන සේක. ඔබ රාහබ් නම් දිය රකුසා කැබලි කොට සුණු විසුණු කර දැමූ සේක. සිය බාහු බලේ පා සතුරන් පලවා හලසේක. අහස් තලය ඔබේය, මිහි තලයද ඔබේය. පොළවත් එහි ඇති සියල්ලත් ඔබ මැවූසේක. උතුරටත් දකුණටත් ඔබ මැවූසේක. තාබෝර් සහ හර්මෝන් යන කඳු ඔබේ නමට ප්‍රීතියෙන් ගී ගයන්නෙහිය. ඔබේ බාහු බලය, ඔබේ බාහුව ප්‍රබලය, ඔබේ අත බලවත්ය. ඔබේ දකුණත ජයෙන් ඔසවා ඇත්තේය. සාධාරණ කම සහ යුක්තිය ඔබ සිහසුන් පදනම්ය. තිරපෙම හා සත්‍ය ඔබ කරන සියල්ලෙහි වේ. සමිඳුනි, ගී ගයමින් ඔබ නමදින්නෝය. ඔබේ කරුණා ආලෝකය තුල හැසිරෙන්නෝද භාග්‍යවන්තෝය. දවස පුරා ඔහු ඔබ අභියස ප්‍රීති ප්‍රමෝද වන්නෝය. ඔබේ දැහැමිකම ගැන වෙහෙසෙන් පස්සන්නෝය. ඔබ අපට මහිමාන්විත ජයග්‍රහණය දෙනසේක. ඔබේ කරුණාවෙන් ඔබ අපට ජය අත්කර දෙනසේක. සමිඳුනි, ඔබ අපේ ආරක්ෂාකරු, අපට තෝරා දුන්සේක. ඊශ්‍රායවරුන්ගේ විශුද්ධ දෙවිඳුන් වන ඔබ අපේ රජු අපට දුන්සේක. කලකට පෙර ඔබ දර්ශනය වී බැතිමතුන් හත කතා කොට මෙසේ වදාළසේක. මම වීරයෙකු හිස මට කිරුල තැබුවෙමි. මාගේ සෙනග අතරින් තෝරාගත් තැනැත්තෙකුට සිහසුන දිනිමි. මා සේවක දාවිද් මම සොයා ගත්තෙමි. ශුද්ධ තෛලයෙන් ඔහු ආලේප කළෙමි. මාගේ ශක්තිය නිරතුරු ඔහු සමග වන්නේය. මාගේ බලය ඔහු සවිමත් කරන්නේය. කිසිම සතුරෙක් ඔහුට විරුද්ධව නැගිට ජයගන්නේ නැත. කිසිම දුදනෙක් ඔහු පරාජය කරන්නේ නැත. මම ඔහුගේ එදිරිකරුවන්ට පහර දෙන්නෙමි. ඔහුට වෛර කරන සියල්ලන් වනසාලන්නෙමි. මාගේ විශ්වාසවන්තකම සහ තිරපෙම ඔහු සමග වන්නේය. මාගේ නාමෙන් ඔහු ජයග්‍රාහී වන්නේය. මම ඔහුගේ බලය මහ මුහුදේ පිහිටුවන්නෙමි. එය ගංගාව දක්වා පතුරුවා හරින්නෙමි. ඔහු මට මොරගසමින් ඔබ මාගේ දෙවිඳානෝය, මාගේ පියානෝය, මාගේ ආරක්ෂක පර්වතයානෝය කියන්නේය. ඔහු මාගේ කුළුඳුළු පුතුණුවන් කොටද මිහිපිට රජුන් අතර අග රජු කොටද මම ඔහු පත් කරන්නෙමි. මම ඔහුට සදහටම ප්‍රේම කරන්නෙමි. ඔහු උදෙසා මාගේ ගිවිසුම ස්ථිරව පවතින්නේය. ඔහුගේ රාජවංශය අහස මෙන් තිරසරව පවතින්නේය. ඔහුගේ පෙළපතෙන්ම කෙනෙක් නිරතුරු රජකමට පත්වන්නේය. ඔහුගේ දරු දැරියෝ මාගේ නීතියට අකීකරු වන්නෝ නම් මාගේ නියමයන්ට අනුව
ජීවත් නොවන්නෝ නම් ඔහු මාගේ නියෝග නොසලකා හරින්නෝ නම් මාගේ අනපනත් නොපිළිපදින්නෝ නම් එවිට ඔහුගේ කැරළි ගැසීමට දන් දෙන්ද ඔහුගේ අපරාධ වලටද කස පහරින්ද මන් දඬුවම් දෙන්නෙමි. එහෙත් මම මාගේ ප්‍රේමය කවදාවත් දාවිද්ගෙන් ඉවත් නොකරන්නෙමි. ඔහු කෙරෙහි මාගේ විශ්වාසවන්තකම නිෂ්ප්‍රභා නොකරන්නෙමි. මම මාගේ ගිවිසුම කඩ නොකරන්නෙමි. පොරොන්දු කිසිවක් වෙනස් නොකරන්නෙමි. මම මාගේ ශුද්ධවන්තකම පිට සදහටම දිවුලෙමි. එබැවින් දාවිද්ට මම බොරුවක් නොකියන්නෙමි. ඔහුගේ පෙළපත සදහටම පවතින්නේය. ඔහුගේ සිහසුන මා අබියස හිරුමෙන් බබලන්නේය. ඔහුගේ පෙළපත සඳ මෙන් දිගටම ජීවත් වන්නේය. අහස පවත්නා තෙක් එය තිරසරව පවතින්නේය. එහෙත් ඔබ ඒ රජ කෝපයෙන් පහ කළසේක. ඔබේ අබිසෙස් ලත් තැනැත්තා කෙරෙහි උදහසින් රොක් වූසේක. ඔබේ සේවකයා සමග ඔබ කළ ගිවිසුම ඔබ කඩ කළසේක. ඔහුගේ කිරුළ බිම හෙළා කෙලෙසා දැමූසේක. ඔබ ඔහුගේ පවුරු සියල්ල බිඳ දැමූසේක. ඔහුගේ බලකොටු නටබුන් කළසේක. මග යන එන සියල්ලෝ ඔහුගෙන් කොල්ල කන්නෝය. ඔහුගේ අසල්වැසියෝ ඔහුට සමච්චා කරන්නෝය. ඔබ ඔහුගේ එදිරිකරුවන්ට ජය අත්කර දුන්සේක. ඔබ ඔහුගේ සියලු සතුරන්ට ප්‍රීතිය ගෙන දුන්සේක. ඔබ උදහසින් ඔහුගේ කඩු මුහත් නමා දැමූසේක. සටනේදී ඔහුගේ කඩුව එසවීමට ඉඩ නොහැරියසේක. ඔබ ඔහුගේ ජයකොන්තය පැහැරගත්සේක. ඔහුගේ සිහසුන බිම හෙළූසේක. ඔබ ඔහුගේ යෝනිය කෙටි කළසේක. ඔහු අපකීර්තියට පත් කළසේක. සමිඳුනි, ඔබ සදහටම අපෙන් ඈත් වී සිටිනසේක්ද? කොපමණ කල් ඔබේ උදහස් ගින්න ඇවිලෙන්නේද? මාගේ කාලය කොපමණ කෙටිදැයි සිහි කරනු මැනව. මන්ද මැරෙන සුළු අය මෙන් ඔබ සියලු මිනිසුන් මැවූසේක. ජීවමාන කවරෙක් නම් මරණයට ගොදුරු නොවන්නේද? පාතාල ලෝකයේ බලයෙන් කවරෙක් තමාම මුදා ගන්නේද? අහෝ සමිඳුනි, ඔබ කලින් පෑ තිරපෙම දැන් කොතනින්ද? දාවිට දුන් විශ්වාස පොරොන්දු දැන් කොහිද? සමිඳුනි, ඔබේ සේවකයා ලබන නින්දාව සිහිකර මැනව. විජාතින්ගේ නින්දාව මා විඳින රග සිහිකරනු මැනව. සමිඳුනි, ඔබේ සතුරෝ ඔබේ ආලේපලත් රජුට අපහාස කරන්නෝය. ඔහු යන තැන ඔහුට ගරහන්නෝය. සමිඳුන්ට සදහටම ආසිරි වේවා.